S A H O. ආයුබෝවන් යාළුවනේ, අද ඔයගොල්ලන්ට අරන් ඇවිත් තියෙන්නේ මෝටර් බයික් ගෝ කියන මෝටර් බයික්ද මෝටර් රයිඩ්ද කොහෙද? හරිද? මොකක් හරි එනිවේ හරිද? කොහොම හරි ඒ ගේම් එක තමයි ගෙනත් තියෙන්නේ හරිද? පික්චර්ස් වලින් මේ දාලා තියෙන ඒවායෙන් බලා ගන්න මොකද්ද කියලා හරිද? මේ උඩින් දාන්නම් මොකද්ද ගේම් එකේ නම කියලා හරිද? මෙතන දැන් ප්ලේ කියන එක ඇයි මේ ඒක ඔබන්නද? හරි. ඊට පස්සේ මේක අම්බෝ මාර දිග ඒක තියෙන්නේ. හරි ෆස්ට් මැච් එකට යන්න යන්නේ. මොකක්ද දැන් කරන්න තියෙන්නේ? පදින්න තියෙන්නේ. මොකද්ද මේ? මොකද්ද බං මේ? මොකක් හරි කමන්නේ මට ඒකෙන් වැඩක් නෑ. අපි යම් මේකේ දිගටම යන්න. කියන්න අමතක වුණානේ. මම මේකේ සෙටින් වගයක් කලින් වෙනස් කරානේ. සද්ද ටිකක් අඩු කරා මං. අඩු වෙලාම තියෙනවද කියලා බලමු. ඔව් සද්ද ටිකක් චූට්ටක් විතර අඩු කරලා තියෙන්නේ. එතන තව චුට්ටි වැට කෑලි ටිකක් දැම්මම ගණන් එක අතපත ගන්න නැතුව ඉන්න බෑනේ. ඒකෙන් තමයි මොකක් හරි වෙලා තියෙන්නේ. මේ මොකද්ද මේ? මං හිතන්නේ මොකක් හරි අර කාර් වල එහෙම වේගෙන් යන්න තියෙන්නේ ඒක වෙන්නේ නැති. මොකද මං ඇත්තටම දන්නේ නෑ මේ වාහන සම්බන්ධ කිසිම දෙයක්. මොකද මේ මම වාහන පැදලා නෑ. ඒ හින්දා වැඩි ගණන් ගන්න එපා. ඔයගොල්ලෝ දන්නවා කියලා ඉතින් මම දන්නවා. ස්පීඩ් එක අප් කරන්නලු. අපි මේක ස්පීඩ් අප් කරමු ගයිස්. බෑනේ කරන්න. මොකද්ද මේ ඇවිත් තියෙන්නේ? ලෙවල් අප් එකටද? හොඳකින් රුපියල් 500 ද හම්බෙන්නේ. රුපියල් 500 පාඩු නෑ. ෂොප් එකේ මොනවද තියෙන්නේ? නෝමල් කේස්. ඒකේ ඒකත් අර වගේම එකක්. ඒකේ 1500ක් හම්බුණා. ඒත් වැඩක් නෑ. මං මොකද්ද කියන්න ගියේ? හරි හරි. හරි ගයිස්, එහෙනම් දෙවෙනි මැච් එක ප්ලේ කරන්නයි යන්නේ. මේක ඔබාගෙන ඉමු ගයිස්. මේක ඔබ්බම වේගෙන් යනවා. මොකද්ද කියන්නේ නම් නම දන්නේ නෑ. බ්‍රේක් එක දන්නේ නෑ නේ. බ්‍රේක් එක වෙන්න බෑ. මේක වෙන්න ඕනේ බ්‍රේක් එක. මොකද ඒක ඔබ්බම හිමින් ගියේ. මට සිරි වෙන වේගෙන් යන්නේ මේක. යන වේගෙ හොයන්නේ නැද්ද? අන්න 10ක් එකතු වුණා. මොකද්ද ඒක වෙන්නේ? අඩේ මං ළඟින් යනවා. නයිස් නේ. ඔම් මට සිරි වෙනවා තව ටිකක් ගියාම. ගයිස් ඔයගොල්ලන්ට මේ ගේම් එක මේ දිගටම ගහන්න ඕනද නැත්තම් මේ වෙන ගේම් එකක් ඕනේද? මොකද්ද එහෙම සීන් එක දාන්න හරිද? වෙන ගේම් එකක් ගහන්න ඕන නම් ගේම් එකේ නම දාන්න. මේ සල්ලි දීලා ගන්න තියෙන ඒවා නම් දාන්න එපා. මොකද මචං මේ කාඩ් එකක් නෑ. අන්න ඒකයි ප්‍රශ්නේ. කාඩ් එකක් දැම්මා මට පිස්සු නෑ ගයිස් මේ සල්ලි දීලා ගේම් ගහන්න හරිද? ඒ හින්දා මොකද්ද වුනේ? මෙතන 0 0 කියන්නේ ඒකින්ද දුන්නේ වෙන්න ඇති නේද? හරි මේ ඒක නෙමෙයි මම මොකද්ද කිය කී හිටියේ? සල්ලි දීලා ගන්න තියෙනවා ගයිස් දාන්න එපා. මොකද? මොකද්ද? ඇයි ඇත්තටම දාන්න එපා කියන්නේ? හරිනේ. අන්න ඒකයි ප්‍රශ්නේ. හරිද? සල්ලි දීලා තියෙනවා ගන්න මේ එහෙම සල්ලි දීලා ගේම් ගහන්න මේ ඕනේ නෑනේ නේද? හරිද? ඒක හින්දා සුපිරි ගේම් එකක් MB වලින් ගන්න පුළුවන් එකක් දාන්න. හරිද? අවුලක් නෑනේ එහෙම. අන්න විනාඩි 11ක් හම. මං හිතන්නේ මේකේ ඔකේ හරි මේ මං හිතන්නේ මේකේ නියමිත තැනකට යන්න ඕන මේකේ වෙලාව අපිට හම්බෙන්නේ දැක්කද? අපි හිමීට හිමීට ගිහිල්ලා කොහොම හරි වෙලාව මදි වුණොත් අම්මට සිරි වුණා. අඩේ හැප්පුණාම what the hell හැප්පුණාමත් අවුට් වෙනවා. හරි කමක් නෑ. මොකද්ද කිව්වේ? සුපිරි ගේම් එකක් බලලා දාන්න. එච්චර. එච්චර නේ මං කිව්වේ. මේ ස්පීඩ් එක සැරෙන් සැරේට අප් කරන්න වෙනවා. එක්ක මේක මැක්ස් කරලා දාමු අපි. එපානේ. එබියන් හෙබියන් බලපංකෝ ලෙවල් 3 එකට අප්ඩේට් වෙන කලින් කියන්න තිබ්බනේ නේද? මං ඔබ්බුවනේ කී පාරක් මං එබුවද? එබුවා, අබුවා, අබුවා කියන්නේ මොකද්ද? එව්වා වැඩක් නෑ හරිද? අලුත් බයික් මේ බයික් නේද ගන්න තියෙන්නේ බලමු. හා 7000 ඒක නම් අවුලක් වෙන්නේ නැති මට. ඊළඟ මැච් දෙක ගහලා ගැහුවේ. 10000. එක්කෝ 7000ට දීලා ඒක ගන්න නැතුව මේකම ගමු නෑ. ඒව සෙට් නෑනේ. අම්මට සිරි වෙන ෂොකට් එක මේකේ තියෙන්නේ. සොකට් ගැන දන්නවා ගයිස්. දැන් අවුලක් ගන්න එපා. සොකට් ගැන දන්නවා. ලස්සන දන්නවා. ඔඩි මේක නම් සුපිරි. නෑ ඒක සුපිරි නෑ ගයිස්. මෙතන මේක නම් කිසිම වැඩක් නෑ හරිද? මේ බලන්නකො සල්ලි මෙලෝ වැඩක් නෑ. මේ බයික් එකේ මාරම කැතයි හරිද ගයිස්? මේවා ඉතින් එහා තියෙන ඔක්කොම බයික් කැතයි හරිද? ගණන් ගන්න එපා. මේකත් කැතයි ඔය. මේකත් කැතයි ඔක්කොම. මේ තමයි තියෙන ලස්සනම බයික් එක හරිද? නිකන් හම්බෙච්ච හින්දා හරිද? හරි. එහෙනම් අපි ප්ලේ කරමුකෝ. සමහර විට අර පාගෙන යන ස්පීඩ් එක දන්නේ නෑ මං ඒක හදලා කිව්වේ. ස්පීඩ් එක දන්නේ නෑ ඉතින් ඇත්තටම. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන් යන්නකෝ. මොකද ස්පීඩ් එක අප් කරන්න කියන්නේ වේගෙන් යනවා මේකෙන්. එතකොට ස්පීඩ් එක තමයි මේකට කියන්නේ. මම දන්න තරම. අන්න විනාඩි 11ක් හම්බ. ඈ විනාඩි 11 කොහෙද යකෝ විනාඩි 11ක් හම්බිලා තටපට ගාද්දි විනාඩි 11 යන්නේ. තප්පර 11ක් හම්බුනේ. තප්පර 11 නේද? ඔව්නේ. ඔව් තප්පර 11ක් හම්බුනේ. ඕක තමයි කලින් මම වෙන්න තියෙන්නේ. හරිම හරි, හරිම සුපිරි. හරිම සතුටුයි. මේක හයියෙන් නොයත් බෑ, හයියෙන් ගිහිල්ලත් බෑ. ඕක මොකයි ප්‍රශ්නේ? මොනවද මේ හිඟු ඔයාලා යන්නේ අපිට හරිද? අපි මේ කාර් ගේම් එකක් ගන්න ආවේ. කාර් එකක් ගැන ඉගෙන ගන්න නේද ගයිස්? ඔව් කියන්නේ. ඔව් කියපන් යකෝ. ඔව් කියලා මැසේජ් එකක් දාන්න යන්න. මැසේජ් එක පිස්සුනේ. කමෙන්ට් එකක් දාන්න යන්න. අඩේ මේකේ බොඩ වේගෙන් යන්නේ. ආ හිමීට වගේ යන්නේ. මුල් එක නිකන් බ්‍රේක් එක වගේ මං හිතුවේ. යන්න යන්න වේගෙන් යන්න වේගෙන් යන්න අම්මා. යාන්තම් අම්මා. මොකද මං කියන්නේ? ආ හැප්පෙන්න පුළුවන්. හැප්පෙන අවධානය තියෙන ඒ හින්දා හොඳට වාහන අවධානය යන්න. අර ඇහුවා මෙතෙන්ට දැම්මා. නිවන පාර ආ මං දින්නා. යේ! මට හරිම සතුටුයි ගයිස්. ආයෙ සැරයක් ස්පීඩ් අප්ඩේට් කරනවා. අඩේ මගේ සල්ලි ටික ඔක්කොම නැති වෙයි අය වගේ. හරි හරි ඊළඟ මැච් එක මොකක්ද දන්නේ ඊළඟ මැච් එක නේද? තුනද? මොකද්ද මේ හරියක් කරලා තියෙන්නේ? අපි හතරනේ ගහන්න ඕනේ නේද? මොකද්ද මේ කම්ප්ලීට් කියන එක වැටලා තියෙන්නේ? කම්ප්ලීටඩ් මම දන්නේ නෑ මොකෝ. ආයෙ ප්ලේ කරන්න ඕනේ නෑ මට කොහෙවත් ගහන්න මැච් එක ගහගෙන යනවා. හරිද මේ විද කියන්නේ මොකද්ද අම්මට? තේරුණා මට මොකද්ද කියලා. වහිනවා. ඔයගොල්ලන්ට තේරුණාද ඒක? හොඳටම වහිනවා. ඒකට තමයි විද කියන්නේ. විද වීදද? අනේ මන්ද. මයින්ක්‍රාෆ්ට් එකේ තිබ්බා වගේ මතකයි. ගයිස් මයින්ක්‍රාෆ්ට් එක මම මේකට ගන්න හැදුවා ගොඩක් සැරයක් උත්සාහ කරා. කලින් ෆෝන් එකට නම් ගන්න පුළුවන් කමක් තිබ්බා. මේ ෆෝන් එකට ගන්න බෑනේ ගයිස්. මට ඒකට හේතුව කියාගෙන යන්න පුළුවන්ද? මේක ගයිස් මේ මොකද්ද A0 Samsung AC Galaxy A05 මේ Android 14 එක. සිස්ටම් එකේ ප්‍රශ්නයක්ද කියලා කියන්න පුළුවන්ද? මං දන්නේ නෑ ඒකයි. තව ටිකෙන් හැප්පෙනවා ගයිස්. මේ පාර පේන්නෙත් නෑ බං මේ මැප් එක තියෙන නිසා. එක්කෝ මේ උඩ තියෙන මැප් එකේ පෙන්වන්න ඕනේ වාහන ටික මට. වාහන දිහා බලාගෙන යන්න නැතුව මැප් එක දිහා බලන්න නෑ. ඊට වඩා මේක හොඳයි නෑ. උඩ එක අයින් කරා නම් හොඳයි ඊට වඩා. අඩේ හැප්පේ ගයිස්. අම්මෝ අම්මෝ යේ හරි හරි ගයිස්. හරි ගයිස් මම මේ ඔයගොල්ලන්ට කියන්න ගියේ බයික් එක ෆ්‍රී බලමු. ක්ලයිම් කියලා තියෙනවා. මං හිතන්නේ ලෙවල් එක අප් වුණා. බලමු.. මං කිව්වේ මට හිතුණා හිර වෙද්දි. නැත්තම් මෙහෙම හිර වෙන්නේ නෑ. අම්මට මේ බයික් එක හම්බුණාද? අඩේ මේක මට නිකන් හම්බෙලා. තව මැච් දෙකක් විතර ගහමු. මේ මොකද්ද මං කියන්න ගියේ? ඔව්. ඔයගොල්ලෝ මැසේජ් එකක් දාගෙන යන්න මේ ඇයි මයින්ක්‍රාෆ්ට් ගන්න බැරි කියලා. ඊට පස්සේ වැදගත්ම දේ, ඔයගොල්ලෝ තාම මේ වීඩියෝ එක බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුවද? මොකද්ද බං? සබ්ස්ක්‍රයිබ් කරලා දාපන්. නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකනේ ඔය යටින් තියෙන්නේ, පේන්නේ නැද්ද? හරිද? ඔන්න ඕක ඔබලා හරිද? වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකකුත් දාලා මේක ක්‍රෑෂ් වුණාද? What the hell? Guys, මේක ක්‍රෑෂ් වුණා වගේ. කන්ටිනියු. හරි හරි. බග් වෙලා තිබුණා. හොඳයි නම් ලයික් එකකුත් දාලා මොකද්ද හිතෙන්නේ කියලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. හරිද? අඩුපාඩු තියෙනවා නම් අඩුපාඩුත් කියන්න පළවෙනි වීඩියෝ එකනේ. ඒ හින්දා හරිද? තාම 9000 ගානේ. අපි මේ හයවෙනි මැච් එකත් ගහමු බලන්න. මොකේද ගහන්නේ? ඒ දන්නවද? මට ඕනේ මේ අර කහ පාට බයික් එක ගන්න. ඔව් ඔව්, කහ පාට බයික් එක ගන්න හිතලා තියෙන්නේ කොල්ලට. අඩේ බයික් එකක් ඉන්න හොඳ නැත්තම් ඉවරයි ඈ. මේ බයික් එක කැතයි කියලා ඒ බයික් එකට මුකුත් කියන්න හොඳ නෑ ගයිස්, බයික් එක පදිද්දි. හරිද? අන්න ඒ හොඳට මතක තියාගන්න, බයික් එක පදිද්දි බයිස්කලේට බැන්න කියන්නේ. යකෝ බයික් එක පදිද්දි බයිස්කලේට බැන්න කියලා මුකුත් වෙන්නේ නෑ. ඒ මට 10000ක් හම්බුණා. කමක් නෑ. අපි හයවෙනි මැච් එක ෆිනිෂ් කරලා මෙවුනේ. හයවෙනි මැච් එක නෑනේ. හයවෙනි මැච් එක තාම ඉවර නෑ. අපි හයවෙනි මැච් එක ඉවර කරමු ගයිස්. මිරිකුවා හරි ඔන්න මිරිකගෙන ඉන්නවා. මේ මොකද්ද කියලා මට දැනගන්න ඕනේ. මොකද්ද කියලා මට තේරෙන්නේ නෑ මේ බටන් එක. අන්න බයික් එකක් ඇඳලා තියෙන හොඳට බලන්නකෝ. මට අන්න ඒක තේරුම් ගන්න බැරුව මේ අපහසුතාවකින් දැඩි පීඩනයකින් පෙළෙන්නේ මම. මේ අටෝ ටයිම් එක කෑවා මාව. මම මේක දැක්කේ නෑ. අපි රීට්‍රයි එකක් දෙන්න බෑනේ. ඔය සැරයක් ගහපන්කො දැන් මේ මැච් එක. හරි අද මිරිකනවා මම. පලයන් පලයන් පලයන්. මිරිකපන් යකෝ. අඩේ මේකේ ස්පීඩ් එක නෑ කියලා මට දැන් මතක් වුණේ. ඒ මේකේ ස්පීඩ් එක නෑ නේද? හරිම අමාරු. ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. නෑ අවුලක් වුණේ නෑ. ලොකු අවුලක් වුණේ නෑ ගයිස්. හැබැයි සල්ලි පස්සේ නෙමෙයි යන්න ඕනේ, දිනන්නයි යන්න ඕනේ. ඔව් සල්ලි පස්සේ යනවට වඩා දිනන්න යන එක හොඳයි ගයිස්. අන්න ඒකයි මං කියන්නේ. හැබැයි මේ දොරවල් දෙන්නම හැප්පෙන්නේ නෑනේ. අම්මෝ ඒකත් ඉවරයි. නෙක්ස්ට්. දැන් නම් ගයිස් අපිට අර ලොකු බයික් එක ගත්ත හැකි ලස්සන එක. අපි ඒක ෆ්‍රී දුන්නොත් කොහොමද නේ? ඒ දෙයිද? ලෙවල් පහට අප්ඩේට් වෙන්න යන්නේ ගයිස් දැනගන්න. ඈ? ඒක තමයි ලෙවල් පහට අප්ඩේට් වුණේ. මම කිව්වනේ ගයිස් 1250. ඕක ඉතින් බා 1300ක්ම කරා නම් ඉවරනේ. බෑ බෑ මල්ටිප්ලේ ගහන්න බෑ. අඩේ මට යාළුවෝ නෑනේ මල්ටිප්ලේ ගහන්න. උඹට බෑ කියලා කිව්වා නේද? යකෝ මල්ටිප්ලේ බෑ කරන්න බෑ යකෝ. බෑ කිව්වනේ. බෑ කිව්වොත් බෑම තමයි. බෑ කියා බෑ කියා. බැක් වෙන්නත් බෑ, ප්ලේ එකක් දීලා බලමු කොහොම හරි. අඩේ එබෙන්නේ නෑ. අඩේ what the hell? Game එක ඔක්කොට මොකක් හරි වුණා වගේ. හරි ගියා, හරි ගියා. බලමු ආයෙත් බයික් එක ගන්න ඕනේ නෑ. පුළුවන් වෙයි. ඒක හොම් මට ඒක ඕනේ නෑ. මේක මොකක්ද උනේ? මේ ඕකේ. නයිස්. අපි ස්පීඩ් එක අප් කරමු නේද? බ්‍රේක් එක ඕනේ නෑ. නියුට්‍රල් දාමු. මොකද කරන්නේ? මම දන්නේ නෑ මේ. බෑනේ. එතනින් එහා බෑ ගයිස්. කමක් නෑ අපි අර මල්ටිප්ලේයර් කිව්ව සීන් එකට ගිහින් බලමු ටිකක්. ප්ලේ. හරි හරි. මේ මල්ටිප්ලේයර් කියන්නේ අපි කැමති එකක් දාන්න නෙමෙයි. මල්ටිප්ලේයර් කියන්නේ තව එකෙක් ඉන්න මාත් එක්ක. තරගෙට යන්න තියෙන්නේ මේ පාර නම්. මේකම ගයිස්. ෆස්ට් එක මම ඉන්නේ. මම හැප්පෙන්න පුළුවන්. මේ මගේ කට නම් ආයේ ගයිස් සුපිරිම කටක් තියෙන්නේ. හැප්පෙන්න පුළුවන් කිව්වා විතරයි මම. ඇහුණානේ? හැප්පෙන්න පුළුවන් කිව්වා විතරයි. ලෙෆ්ට්. අන්න මං තනි එක. ඈ? ඒ එච්චර තොගයක් එක්ක මං කොහොමද තනියෙන් ප්ලේ කරන්නේ? ඈ මං තනියෙන් ප්ලේ කරන්නේ. ආයෙ ගේම් එක කට් ක්‍රෑෂ් වුණාද? අයියෝ ගේම් එක එන්න එන්න හිර වෙනවා කියලා හිතෙන්නේ මට ඉතින්. අවන්න ඉඳගෙන යන්කෝ ගයිස්. ඉඳගෙන ගියාපන් සුපි. එතන හැප්පෙනවා. අද විදිනවා මම. මොනේද? ඉතින් අර ඕහෝ ඕහෝ හැප්පෙන්න බෑ මම තමයි මුලින්ම දිනන්නේ. නයිස් ෆයිනලි. ෆයිනල් කියන්න දැන් නෑ නේද? අපි දෙපාරනේ එක පාරට ට්‍රයි කරේ. හරි. හරි ගයිස් එහෙනම් පොඩ්ඩක් හිටපන් ලෙවල් 6ටත් අප්ඩේට් වෙනකම්. ටික වෙලාවක් ගියාට පස්සේ මේ සිස්ටම් එක ටිකක් තෝරගත්තේ. ඔව් මට 1500ක් හම්බ වුණා නයිස්. හරිද? එහෙනම් ගයිස් අදට මේ ගේම් ප්ලේ එක ඉවරයි. මේ ගැන මොකද හිතෙන්නේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එන හැමෝටම ජය වේවා.